Hi guys, O levels විතරක් පාස් වෙලා අඩුම වියදමකින් සිංගප්පූරුවට යන්න. යන්න නෙමෙයි අපි අයියා වගේ බලෙන් යවන්නද? ඉතින් අද අපේ නංගි බලෙන් මාව මේ එක්කන් යන්නේ බත්තරමුල්ල සෙත්සිරිපායයි පාස්පෝට් ඔෆිස් එකයි ඉස්සරහා තියෙන Empire Education එකට. ඇත්තටම කිව්වොත් මගේ හයර් ස්ටඩීස් වලට රට යන්න හොඳම තැනක් බල බල ඉන්නකොට තමයි මට මේ Empire Education Center එක හම්බුනේ. මේ ආයතනයේ තියෙන විශේෂම දේ තමයි O level result එක විතරක් පෙන්නලා හයර් ස්ටඩීස් වලට සිංගප්පූර් වලට ෆ්ලයි කරන්න පුළුවන් වෙන එක. සහ IELTS වගේම ෂෝ මනි පෙන්වන්න ඕනේ වෙන්නෙත් නෑ. ලොකු වියදමක් යන්නේ නැතුව කෙටි කාලෙකින් ඔයගොල්ලන්ට සිංගප්පූර් වලට හයර් ස්ටඩීස් වලට යන්න පුළුවන්. ඒ වගේම Empire Education වෙතින් මුලින්ම ඔයාගේ පර්සනැලිටි එක ස්ටඩි කරන ගමන් ඔයාට කෝස් එකක් තෝරගන්න තැන ඉඳලා කොලෙජ් වලට ඇප්ලයි කරන්න, නවාතැන් හොයාගන්න, ඒ රටේදී ඔයාට උදව් අවශ්‍ය වෙන සෑම අවස්ථාවකදීම ඔයා වෙනුවෙන් පෙනී හිටින්න ඒගොල්ලොන් සූදානම්. ඒ වගේම Empire Education තෝරගෙන මුලින්ම එන ඔයාලට එයාලගෙන් හොඳ කස්ටමර් සර්විස් එකක් ලැබෙනවා වගේම ඔයා ගැන අධ්‍යයනය කරගන්න එයාලා හොඳ කවුන්සලින් සෙෂන් එකකුත් ලබා දෙනවා. ඔයා තෝරගන්න පාඨමාලාව අනුව මාස 6ක පඩි සහිත රැකියා පුහුණුවක්ද හම්බ වෙනවා. ඔයා තෝරගන්න ඩිප්ලෝමා එක හරි ඇඩ්වාන්ස් ඩිප්ලෝමා එක හරි ඔයා සාර්ථකව ඉවර කරාට පස්සේ ඔයාට UK, Australia, Canada වගේ දියුණු රටකට ගිහිල්ලා ඔයාගේ උපාධිය සම්පූර්ණ කරලා ඔයාට ඒ රටේම ජීවත් වෙන්නත් පුළුවන්. ඒ වගේම Empire Education හරහා හයර් ස්ටඩීස් වලට.